ලංකාවේ කොල්ලන්ගේ ගැම්මක් තමයි Nissan GTR කියන්නේ. GTR family එකේ හයවෙනි ජෙනරේෂන් එක තමයි R35 එක. ඔන්න මේ පාර පෙට්ටි පුරවලා ගෙනල්ලායි තියෙන්නේ. රිටේල් වගේම හෝල්සේල් ගන්නත් පුළුවන්. මේ වගේ පැකේජින් එකක තියෙන නිසා දෙපාරක් හිතන්නේ නැතුව ගිෆ්ට් එකක් දෙන්නත් පුළුවන්. කාර් එක එන්නේ මෙන්න මේ වගේ ප්ලාස්ටික් ට්‍රේ එකක් උඩ සෙට් කරලා තමයි. ඒක නිසා ඕනම තැනක ආරක්ෂිතව තියන්නත් පුළුවන්. මේ තියෙන්නේ red colour R35 model car එක. මේක මෙටල් වලින් තමයි හදලා තියෙන්නේ. ඒ වගේම රබර් ටයර්ස් තියෙන්නේ. මෙන්න මේ විදිහට ෆ්‍රන්ට් ඩෝස් දෙක ඕපන් කරන්න පුළුවන්. ටේල් ගේට් එක ඕපන් කරන්න පුළුවන්. ඒ වගේම ඉන්ටීරියර් එකේ සීට්ස් ඩෑෂ්බෝඩ් එහෙමත් ඩිසයින් වෙලා තියෙනවා. ඒ වගේම බොනට් එකත් ඕපන් කරන්න පුළුවන්. එන්ජින් එකේ පාර්ට්ස් එහෙමත් තියෙනවා. ඒ වගේම මෙන්න මේ විදිහට ඔයාලට බ්ලැක් කලර් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ Nissan logo එක, GTR logo එක, Nismo logo එක වගේම පිටිපස්සේ Toyo Tires කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් මේ බ්ලැක් කලර් එකෙත් බොනට් එක ඕපන් කරන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඔන්න අපි ඊළඟට බලන්න යන්නේ හෙඩ්ලයිට් වැඩ කරන්නේ කොහොමද කියලා. මෙන්න මේ විදිහට යට ටයර්ස් දෙක ප්‍රෙස් කරපුවාම ඔයාලට හෙඩ්ලයිට් දෙක වැඩ කරනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම බ්‍රේක් ලයිට් එකත් ඒ විදිහටම වැඩ කරනවා. ඉතින් ඊළඟට අපි බලමු වයිට් කලර් එක. ඉතින් මේකේ බොනට් එක එන්නේ බ්ලැක් කලර් එකෙන්. ඔන්න ග්ලාස් එකෙත් Nissan logo එක තියෙනවා. ඒ වගේම Nismo logo එකක් තියෙනවා. මේ විදිහට ටේල් ගේට් එක ඕපන් කරන්නත් අපිට හැකියාව තියෙනවා. ඒ වගේම ඔන්න බලන්න බ්‍රේක් ලයිට් සෙට් එක ඇත්තම වාහනේ වගේම ඒ ලයිට් තියෙන විදිහටම ඩිසයින් වෙලා තියෙනවා. ඉතින් ඔයා Nissan GTR R35 fan කෙනෙක් නම් ඔයා කැමතිම කලර් එක මොකද්ද කියලාත් මේ වීඩියෝ එකෙන් කමෙන්ට් කරගෙන යන්න අමතක කරන්න එපා. ඉතින් ඔන්න අපි වටයක් යන්නයි ලෑස්ති වෙන්නේ. ඒ වගේම මේ මොඩල් කාර් එක අපිට වයින් කරලා යවන්නත් පුළුවන්. ඉතින් මේ මොඩල් කාර් එක ඔයාට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන් 072 821 601ට WhatsApp message එකක් දාලා ඕඩර් කරන්න. ඒ වගේම ඔයා ක්‍රෙඩිට් කාඩ් එකකින් පේමන්ට් එක කරනවා නම් අපේ වෙබ්සයිට් එකට යන්න පුළුවන් speedoclub.com. ඒ වගේම ඔයාට දවස් 3ක් ඇතුළත මේ මොඩල් කාර් එක ගෙදරටම ගෙනත් දෙනවා. ඉතින් අපි තවත් අලුත් මොඩල් කාර් එකක් එක්ක ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. හැමෝටම ජය වේවා.